එහෙනම් මම මොකද්ද බං කරන්නේ? ඔතේ මේ කිසි දෙයක් හිතා ගන්න බෑ. හරි. හරි හරි. සේරම හරි. පඩි. ඔබ බින් කරනවා නේද? උඹත් හරි. මං යනවා. ඔබත් එක්ක රඟපාන්න. ඔබ කියන්නේ. මුලින් දුස්තා. ඊට පස්සේ කොල්ලා. මට දිනේ දෙකල්ල දීලා. කොටුළු පැටියෙක් වගේ කොටු බුලුවද රඟපාන්න සෙල්ලම් කඩ කරේ අද්දම කියනවා නේද මචන් දෙවින්ද උඹ තාට්ටෙ ඉන්න මනල් පුර බංගෝ ලේඩස්ම බිස්නස් එක ඒකත් හරියන්නේ එහෙනම් මම මොනවද බං කරන්නේ මම තේරුම් ගනින්න මචන් දෙවින් මට මැච් අමාරුයි එක්ක මම වගේ කොමර්ස් කරා. අත්ත අර වගේ ආට් කරා. මම ලේසියෙන් කොට ගියේ. ඒක ඇත්ත මචං. අන්න අර මුත්තලම්බුරෝ වගේ බැරි වෙන්න බර ඉන්න පුළුවන් සබ්ජෙක්ට් එකකින් කරා මම. අනිත් දින ආට් කරත් තේරෙන්නේ නැහැ මං. සම්මුවක්නේ බේරිලා විද්‍යාල විභාග කරලා. ඒක නෙමෙයි මේ. කරමු මොකද කියන්නේ. බෑ. මට ආයි විභාග ගැන විශ්වාසයක් නෑ නානා. මම මෙච්චර මහන්සි වෙලා කරපු දේ මට නැති වුණා. විභාග ඉවරලා ගෙදර ආවේ කැම්පස් එකේ හිටේ මම ආගෙන. ඒ විතරක්ද බං? උඹලාට කියන්න මං හීනෙක් දැක්ක කැම්පස් එකේ කෙල්ලෙක් එක්ක අදින් අල්ලගෙන ඉන්නවා. උඹ හීනෙක් මාර නාට්‍යන බං දකින්න. දෙවි නෙමෙයි මම ඔබේ ගහන්නමයි හිටියේ. උඹ
දිනුට රිසර්ච් කිව්වද? කිව්වා. එයි මොකද කිව්වේ? ඔයා හව ගන්න ගන්න එපා පැටියෝ කියන්නේ. ඒවිලත් මාව එපා කිව්වා. කොමු කොටද බං ඒකේ විශාල් කියන්නේ ගියේ. මෙන්න මේ මූවගේ ෂේප් කරලා ඉවරයි. අදුදේ මචං මූට ටෙලිෆෝන් කෝල් එකක් ආවා. වරකටම මේකට රිසල්ට් ආන්න තමයි. ඔබ එමුතු අංකෙන් ප්‍රතිචාරයක් නොමැත. කරුණාකර පසු යලිත් අමතන්න. ඉතින් ඒක විශ්වාස කරාද බං? මොන විශ්වද? ආයි පාරක් කෝල් කරා. ඔබ එමුතු අංකෙන් දෙවන වරකට ප්‍රතිචාරයක් නොමැත. කරුණාකර දෙවන වර යලිත් අමතන්න. බලන්න ඔච්චර සිම්පල් ප්ලෑන් එකක්ද කියලා. වග කියන්න ඕන මට ක්ලාස් යනවාද මා තැන් තැන් වල එක්කන් ගියා බබා ඒ විතරක්ද බං මම පාඩම් කරලා ආවම මට SMS කරා ඒක රිප්ලයි කරේ උඹ රිප්ලයි කරේ එමු නෑ නේ මම නවත්ත ගනි මට කරන්න දෙයක් කියා බලලකෝ වල හැමදේම බීලු මචන් දෙවිඳ උඹ කරනවන මචන් එළව දුම්බයක් තියෙන කියපංක මොකද්ද? මාරි බිස්කට් වල ඉල් විදිනේ. මගේ මතක ඇටියට එක ඉලකට රුපියල් 5ක් ගොයි තියෙනවා මචං. මම උඹට කිව්වා කියලා හිතාගනින්. අටි ඉලකට රුපියල් 5 ගන්න සැර ගන්න පොල් දෙයකින්. මේ මට සෙට් කරපන් නෝගේ. ඒකෝ. නවත්තකෝ මාරි බිස්කට් ලටින් ඉල්ලින්නේ. උඹ කතාම්බ ඔකට දවුඩිය ගාම. ඔව් මන් දන්නවා උඹලා හැමෝටම මාව දැන් විහිළුවා ඔව් උඹලා හැමෝටම මාව දැන් විහිළුවක් වෙලා ඒ ඒ ඒ දේවිද මචං මේ අපිට මො තේරෙනවා බං මේ අපේ විහිළු තේරෙනවා ඉතින් උඹට නෑ උඹලා කාටවත් මේවා තේරුම් ගන්න බෑ උඹ හදලා මට කියන්නවා නේකෝ මම පාඩම් කරලා ආවට බලන්න සින්දු කිව්වා දාමක් කරා රගර ගැව්වා මේ එක එක කියා කියන්නෙන්න එපා උඹ පෙරණයි කියලා අපි පරි නෑ උඹ පාඩම් කරන්න නෑ අපි උඹට ඩිස්ටර්බ් කරන්න නෑ උඹ කටහව කර ඉන්නා නා මම උඹටයි කියන්නේ උඹ මට උනා ගන්නද ඒ බලල්ලා ප්‍රසේර බලල්ලා මට කවුරුත් ගොන්නේ ඔව් මට කවුරුත් ගොන්නේ මචන් දේවින්ද ඔබට මොකද මම මේ වෙලා තියෙන්නේ පත්තලයා කවුරුත් එපා ඔව් මම මගේ ලෝකෙක තනි වෙනවා ඔව් පලයා කවුරුත් එපා